අඹ කීයද? අඹ ප්ලේට් එකක් 200යි. 200යි. මොන අඹද? කල්ක කොළ බෙහෙත් දාලා නෑ. ඔය ක්‍රමෙන් ඉදෙන්නේ. හරි. ඔක්කොම දෙන්නකෝ. අලියාගෙන් බේරා ගන්න බෑ රෑට. අර අසුන වාඩි වෙලා ඉන්නේ අලියා. ගස් බිඳිනවා, ගස් බිඳිනවා. අලිය එනවද? අප්පෝ. මෙතෙන්ට එනවද? මේ පාරෙමුත් යනවා. එහෙමද? හරි දුකර දවල්ට රිලව්. එහෙමද? මොනවා කරන්නද? මොනවා කරන්නද නේ? ඔක්කොම දෙන්නකෝ. මේවා බෙහෙත් නෑ. ආ. හොඳට පැහුනාම කඩලා මේ පැත්තට හරවලා තියලා උණු වතුරෙන් සෝදලා පිහ දාලා තියෙනවා. එහෙමද? අපිත් ලෙඩ්ඩුනේ. ඔව්. කොලෙස්ටරෝල්, ප්‍රෙෂර් ඔව් ඔක්කොම තියෙනවා. ආ. අපි ඔව්. අංකල් කො මේ ටවුමේ ගියා. එහෙමද? අපි එදා දිවුල් ගත්තා. ඔව්. දැන් දිවුල් නෑ. දිවුල් ඉවරයි. මං ගෙඩියක් ගේන්නම් ඉස්සරහට. හරි, thank you. ගෙඩියක් ගේන්නම් තව එකක් ඈ. එපා. ඇයි? එපා. එතකොට 600යි නේ. හරි එපා. තියාගන්න. දෙයයන් වහන්සේලාගේ පිහිටයි. හරි, thank you. දෙයියන්ගේ පිහිටයි. ගිහිල්ලා එන්න. හරි බුදු සරණයි. හරි.